Hello boys, ඉතින් අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ඩාර්ක් පොඩ් YouTube channel එකත් එක්ක. ඉතින් අද මං ගෙනාවා ID review එකක්. ඒ කියන්නේ full review තමයි මං දැන් ගේන්නේ. ඒ කියන්නේ ඔයාලගේ ID එකේ සේරම විස්තර ටික මං මේ රිවිව් එකෙන් කියනවා. ඔයාලට පුළුවන් මේ ID review එක, ඔයාලගේ ID එක මේ වගේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඊට පස්සේ මං ඔයාලගේ මේ වගේ ලොකු, ඒ කියන්නේ සාමාන්‍ය ෂෝට් වීඩියෝ වල ඉන්න සාමාන්‍ය කට්ටිය මේ රිවිව් දෙන්නේ. මං ෆුල් රිවිව් දෙනවා. අපි බලමු දැන් OP Wolf ගේ ඇකවුන්ට් එක. මාත් එක තමයි මේ ඩයිනමික් ඩුවෝ එක එහෙම දාලා තියෙන්නේ. ලෙවල් 54 සීසන් 73. මගේම පොර, මගේ පොරක්. ඒ කියන්නේ මගේ YouTube එකේ හම්බුණ වෙච්ච පොරක්. ඉතින් පොරගේ තව බලමු ඔබ්සර්ව් මොකද්ද එක. සීසන් හෙඩ්ෂොට් රේට් එක 136, අවුලක් නෑ. ගේම් 42ක් ප්ලේ කරලා තියෙනවා. ඊට පස්සේ ලෝන් වුල්ෆ් රෑන්ක් නම් නෑ ගහලා. තව තියෙනවා වෙපන් කලෙක්ෂන් එකත් ඉතින් අවුලක් නෑ. මං හිතන්නේ පොර ටොප් අප් කරන්න මං පොරට ළඟදීම ගිෆ්ට් එකක් දෙන්න මං බලාපොරොත්තු වෙනවා. ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් පාරක් දාගෙන බෙල් අයිකන් එක ක්ලික් කරගෙන ඔයාලටත් පුළුවන් මේ වගේ මේ වීඩියෝ බලන්න. ඔයාලගේ ID එක කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මේ අර එන තියෙන ක්‍රිමිනල් බන්ඩල් එක එහෙම තමයි ඉතින් මේ තියෙන්නේ. ඒව නම් ඊට මං හිතන්නේ ටෝකන් වීල් ඉවෙන්ට් තියෙන්නේ. අන්න ඒව තමයි එන්නේ මේ තියෙන අර මේක මං හිතන්නේ ජූනි 20, ඒ කියන්නේ දිනයක් දන්නේ නෑ කොහොම හරි එනවා. හරි බොස්. ඉතින් අදට වීඩියෝ එක ඉවර කරනවා. සෙට් එක සබ්ස්ක්‍රයිබ් පාරක් දාගෙන යන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා.